Oke guys, ඉතින් අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ SD නෙලෝට YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද රේඩම අපේ channel එකට subscriber වලට වැඩි තියෙන ඉතින් සතුටුයි. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද රේඩම අපේ website එකට අපි website coding කරනකොට අපිට ගොඩක් දේවල් ගැන ඉගෙන ගන්න ඉතින් අපි website එකේ link පදින්න වෙන්නේ ඇතුළේ තියෙන code එක ගොඩක් සාස්. ඉතින් අද අපි බලන්න යන්නේ කොහොමද රේඩම අපේ code එකේ අපි දැන් ඔයාලගේ h2 කියලා h1 ඉඳන් 6 යන ටැග් ගණන් කොහොමද මම කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ link එක මම උඩින් දාලා තියන්න. ඒ වගේම ඔයාලට පුළුවන් දැන් අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද හරියටම අපි දැන් මේ h2 කියලා අපි ගොඩක් ටැග් දෙනවා. හැමදාම අපි h2 කියලා ටැග් දෙනවා. අපිට මේ h2 කියන එක හැම එකකම h2 කියලා දෙන්න බෑ. h2 ටැග් එක තමයි යූස් කරන්නේ. අපි h2 කියන ටැග් එකට අපි ක්ලාස් එකක් දෙනවා. ක්ලාස් එකක් දෙන හැටි තමයි අද අපි ඉගෙන ගන්නේ. ඉතින් එතන කරන්නේ අපි මේ h2 එක විශේෂ කරනවා. කියන්නේ වෙන වෙන නම් වශයෙන් විශේෂ කරනවා. ඉතින් අද දෙමු කොහොමද නම අපි කියන්නේ විශේෂ කරන්නේ. ඉතින් අපි ඒක ඉස්සර අපි VS code එක විදිහට open කරගන්න. ඉතින් ගොඩ යනවා වල screen එකට යන්න. screen එක ආවා. මම screen එක ආවම හරි. screen එක ඇවිල්ලා වල බලා ගන්න පුළුවන්. මේ මෙතන තියෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේක හැදුවා. දැන් හරි. අපිට guys හරි මෙන්න මේ h2 කියන එක තමයි දැන් ක්ලාස් එක දෙන්නේ. ඉතින් මම මෙතන ක්ලාස් එකක් දෙනවා TLSS class කියලා දීලා sorry this class කියලා දීලා ක්ලාස් එක මෙන්න ඉඳලා ගන්න ඔයාලා මේ semicolon එක උනේ ලියන්න කවමක්. ඔයාලා මම හිතන එතන දෙන්න උනේ නම් ඉතින් මම මෙතන index 1 කියලා දෙන්න. හරි index 1 කියලා දුන්නා. ඉතින් මේක මෙතන ගල enter කරනවා. හරි ඊට මේ ස්ටයිල් කියලා අපි ටැග් එකක් හදාගන්න. මේ head section එක ඇතුලේ මේ head section එක ඇතුලේ තමයි අපි edit කරන්නේ. මේ CSS සරම් කරන්නේ HTML එක. මේ head section එකේ සමහර කට්ටිය නම් ඉතින් CSS folder file එකක් වෙනම හදාගන්න. ඉතින් මම නම් කරන්නේ HTML අපි run කරන coding editor එක ඇතුලේ මම ඒක run කරනවා. සමහර නම් කරන්නේ coding editor එකේ වෙන CSS එකක් open කරගන්නවා. ඉතින් ඒක open කරගන්න දැන් ඔන්න මම ඔයාලට කියලා දෙන්න. ඉතින් ඒක open කරගන්නේ ඔයාලා යන්න ඕන ඔයාලා මේ ඇතුලේ ඉතින් එතන ගිහලා ඔයාලා ටෙක්ස්ට් ඩොකියුමන්ට් එකක් හදා ගන්න ඕන. මේක ඒක හදලා යාලා මෙතන txt කියන එකට ඔක දෙන්න ඕන. css කියලා දීලා ඒක සේව් කරගන්න ඕන. හරි. ඔව් වැදුනා. හරි මෙන්න මේ css කියලා එකයි හරි. මෙන්න ඒක තමයි කරපෙන්නේ. අන්න ඒක ඊට පස්සේ අපිට ඕපන් කරගන්න පුළුවන්. එහෙම කරනකොට ඩීලීසි ඔයාලා මෙන්න මේ ස්ටයිල් ටැග් එක අදින්න ගන්න. ඉතින් මම ඒක නම දුන්නේ මොකක්ද dot. අපි දැන් බලමු අපි අර අවයි ස්කූල් කියන එක කොහොමද මැදට ගන්න. කියන්නේ වෙබ්සයිට් එකේ මැදට ගන්න. ඉතින් මැදට ගන්නවා මේක index කියන එක දීලා index 1 කියලා දුන්නා. ඒක දීලා මම කරන්නේ ඔයාලට මෙන්න මේකට කියන නම මම දන්නේ ඔයාලට නමට කරලා අපිට දීලා අපිට ගන්න අපි යූස් කරන ටෙක්ස්ට් align කියන එක align කියන දීලා center කියන එක දෙනවා. center කියන එක දීලා control S select කරලා අපි save කරලා බලමු අපේ website එක කොහොමද run වෙලා තියෙන්නේ කියලා. save වෙලා තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි. තව මෙන්න මේක අපිට බලා ගන්න පුළුවන් මේ වෙලා තියෙනවා. ඉතින් මේ මෙන්න මේ විදිහට තමයි ඒක වෙන්නේ. ඉතින් මේකට අපි මොන කලර්ස් යූස් කරන්න පුළුවන්. ඔඩ ඉතින් මේකට පාට දෙන්න හැටිද මම ඔයාලට මේත් එකම කියලා දෙන්න. ඉතින් මම ඔයාලට කියලා දෙන්න මම අද ලස්සන වෙබ්සයිට් එකක් පොඩ්ඩක් එන්න ඔයාලට කියලා දෙන්න. මේ විදිහට ඕපන් කරගන්නවා. මේ මම තනියෙන් අද වෙබ්සයිට් එක කෝඩින් නැහැ. මෙන්න මේ වගේ ලස්සන අපි කෝඩ් කරනවා. ඉතින් ඒක තමයි ඔයාලට හිතා ගන්න පුළුවන්. ඉතින් අමන් දැන් බලමු අපි ඒකට කොහොමද කලර් එකක් දෙන්නේ. ඉතින් කලර් එකක් දෙන්න අපි ඉස්සර මෙතන භාගය කරන්නේ කලර් කියන එක තමයි CO මේ කලර් කියන එක දෙන්නේ. ඔයාලා තුනා යාළුවනේ guys CO කලර් කියන එක ඉතින් අපිට දෙන්නේ මොන කලර් එකක්ද දෙතැකි. මම මෙතනින් දෙනවා blue කියන එක. blue කියන එක. ඊට පස්සේ මම දෙන්න ඕන background colour එකක් දාන්න. මම දෙනවා background colour එක. ඉතින් background colour එකක් මම දෙනවා මෙන්න මේ. ඊට පස්සේ මම text එකේ size එකක් දාන්න. ඒක text
text size adjust කියලා යනවා. ඉතින් මම මේකට දෙනවා 30 pixel වගේ දීලා control S select කරලා බලමු. අපි දැන් මේ මගේ දැන් මේ වෙබ්සයිට් එකේ කොහොමද වෙබ් එකේ සේව් වෙලා තියන්නේ කියලා. හරි ඔයාලට පේනවා ඉතින් කොහොමද වෙබ්සයිට් එකේ සේව් වෙලා තියන්නේ කියලා. හරි යන්නේ අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු මීටරි කොහොමද ලස්සනට වෙබ්සයිට් එක ඩෙවලොප් කරගන්නේ කියලා. ඉතින් හරි යන්නේ මගේ channel එක subscribe කරලා මගේ channel එක touch එකේ ඉන්න. Oh.